අයිබෝවන් සුබ දවසක් මිස්ටර් YouTube channel එකකින් අදත් අපි ඇවිල්ලා ඉන්නේ ඉංග්‍රීසි භාෂාව කතා කරන අයට උපකාරී වෙන වැදගත්ම ඇප් එකක් අරගෙන. ඒත් එක්කම ඕගොල්ලන්ට තව දෙයක් කියන්න තියෙනවා. මේ වීඩියෝ එක අවසානයේ තවත් මම බෝනස් ඇප් එකක් දෙන්න බලාපොරොත්තු වෙනවා. ඒකත් ඉංග්‍රීසි භාෂාව සම්බන්ධව. ඒක නිසා මේ වීඩියෝ එක අවසාන වෙනතෙක් රැඳී සිටින්න කියලා මම ඕගොල්ලන්ගෙන් ඉල්ලා සිටිනවා. හරි. අපි බලමු අද අපේ අරන් යන දෙන ඇප් එක මොකක්ද කියලා. මේ ඇප් එක තමයි Elsa Speak කියන ඇප් එක. මේ ඇප් එකේ අපිට පුළුවන් අපේ ෆෝන් එකත් එක්කම ඉංග්‍රීසි කතා කරලා අපේ ඉංග්‍රීසි භාෂාව වැඩි දියුණු කරගන්න. අපි Play Store එකට ගිහිල්ලා search කියන තැන Elsa කියලා type කරගන්න ඕනේ. Elsa කියලා type කරගත්තාම මේ තරු ලකුණක් වගේ තියෙන පේන තැනේ අපිට මේ ඇප් එක අපේ ෆෝන් එකට install කරගන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති දැනටමත් මේ ඇප් එක මිලියන 10කට වඩා ඩවුන්ලෝඩ් කරගෙන තියෙනවා. මම මේ ඇප් එක ෆෝන් එකට ඩවුන්ලෝඩ් කරලා තියෙන නිසා මට මෙතන පෙන්නන ඕපන් කියලා ඔප්ෂන් එකක් ඔයගලන්ට පෙන්නයි මෙතන ඉන්ස්ටෝල් කරගන්න කියලා. ඒ විදිහට ෆෝන් එකට ඇප් එක ඉන්ස්ටෝල් කරගත්තාම ඕගලන්ට ඕගලන්ගේ ෆෝන් එකේ මෙන්න මේ වගේ තරු ලකුණකින් මේ Elsa Speak කියන ඇප් එක බලා ගන්න පුළුවන්. අපි බලමු මේ ඇප් එක ඕපන් කරගෙන. මේ ඇප් එක ඕපන් කරගන්නකොට මට පෙන්වන්නේ මෙන්න මේ වගේ ඩිස්ප්ලේ එකක්. නමුත් ඉස්සෙල්ලාම වතාවට මේ ඇප් එක පාවිච්චි කරන කෙනෙක්ට මීට කලින් පොඩි සෙටින්ග්ස් වගේක් කරගන්න තියෙනවා. ඒකේ මුලින්ම ඔයගලන්ට කරගන්න තියෙන්නේ මේ ඇප් එක පාවිච්චි කරන රට සිලෙක්ට් කරගන්න. නමුත් ඔයගලන්ට ඒක පහළට යනකොට පේනවා ඇති ශ්‍රී ලංකාවේ ඇප් එකේ පෙන්වන්නේ නැහැ. ඒක නිසා අපි එතන කරන්න ඕනේ අද කියලා ඔප්ෂන් එකක් තියෙනවා වෙනත් කියලා. ඒ ඔප්ෂන් එක සිලෙක්ට් කරගත්තාම අපිට මේ ඇප් එක පාවිච්චි කරගන්න පුළුවන්. ඊට පස්සේ ඕගලන්ට එනවා ඕගලන්ගේ ඉංග්‍රීසි දැනුම අනුව මේ ඇප් එකේ ඔප්ෂන් තුනක් සිලෙක්ට් කරගන්න පුළුවන්. ඒකේ උඩින්ම තියෙන බිග්ිනර්ස් කියන එක තමයි අපි සිලෙක්ට් කරගන්න ඕනේ. ආධුනික අවස්ථාව. එහෙම සිලෙක්ට් කරගත්තාම අපිට මේ ඇප් එකේ මෙන්න මේ වගේ ඩිස්ප්ලේ එකක් එනවා. එතකොට ඕගලන්ට පේනවා ඇති මේ ඇප් එකේ අපිට පළවෙනි දවසට කරන්න තියෙන වැඩ පහක් මෙතන පෙන්නනවා. ඊට පස්සේ දෙවෙනි දවසට එහෙම අපිට එක එක දවසට අදාළව මේ ඇප් එකේ ප්‍රෝග්‍රස් එක පෙන්නනවා. එතකොට අපිට මෙතන උඩින් පෙන්නනවා අපි මේක කොච්චරක් අපි ඉවර කරලා තියෙනවද? පාඩම් 35ක් වෙන පාඩම් 35 පාඩම් කීයක් ඉවර කරලා තියෙනවද කියලා මේ ඇප් එකෙන් අපිට බලා ගන්න පුළුවන්. හරි. අපි මෙතන පළවෙනි දවස කියන එක සිලෙක්ට් කරගමු. පළවෙනි දවසේ උඩින්ම අපිට තියෙන්නේ වචනයක ශබ්ද කරන ආකාරය කොහොමද කියලා තමයි අපිට මේක ප්‍රැක්ටිස් කරන්න තියෙන්නේ. අපි මෙතන මේ ස්ටාර්ට් කියන ඔප්ෂන් එකෙන් මේක අපි ස්ටාර්ට් කරලා බලමු. Nice. හරි. එතකොට මේකේ පළවෙනි වචනය මේ ඇප් එකෙන් අපිට ලබා දෙනවා ශබ්ද කරලා පෙන්නනවා. ඒ අනුව අපි මෙතන මේ මයික්‍රොෆෝන් එක වගේ තියෙන අයිකන් එක සිලෙක්ට් කරලා ඒ වචනේ අපි ෆෝන් එකට කියන්න ඕනේ. ඔයගලන්ට නිකන් අර හිතනවා නම් ඒ වචනේ ෆෝන් එකෙන් කිව්ව ශබ්ද වැඩි කියලා අපිට මෙතන මේ මැද තියෙන අයිකන් එක ටච් කරපුවාම මේ වචනේ හිමීට ශබ්ද කරන විදිය අහගන්නත් පුළුවන්. ඒක මෙන්න මේ විදිහයි වෙන්නේ. Nice. හරි. ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ මෙතන මේ මයික්‍රොෆෝන් එක තියෙන තැන ටච් කරලා මේ වචනේ අපි ප්‍රොනවුන්ස් කරන්න ඕනේ. හරි. ඒ අපි වචනේ හරියට ප්‍රොනවුන්ස් කරොත් මෙතන උඩින් පෙන්නනවා අපි ඒක හරියට කරා කියලා. එහෙම නැත්නම් ඒගොල්ලන් කියනවා මේ වචනේ හරියට ප්‍රොනවුන්ස් කරේ නැහැ. ඒ නිසා ආපහු මේ වචනේ කියන්න කියලා. දැන් අපි බලමු. මේ වචනේ හරිය නිසා අපි මෙතන මේ ඊතලයක් වගේ තියෙන තැන ප්‍රෙස් කරලා අපි යනවා Nice to meet you. දෙවෙනියට තියෙන මොකක්ද කියලා. දෙවෙනියට ඒගොල්ලන් කියනවා nice to meet you කියලා කියන්න කියලා. ඒක අපිට શબ્දයේ ඒගොල්ලන් කියන වේගෙ වැඩි වගේ අපිට හිමීට අහගන්නත් පුළුවන්. Nice to meet you.
මේ ආකාරයට අපි හරියට කිව්වොත් එහෙම ඒගොල්ලන් අපිට කියනවා ඔයගොල්ලෝ කිව්ව විදිය හරි කියලා. අපි කිව්ව එක අපිට අහගන්නත් පුළුවන්. එතන තියෙන ස්පීකර් බටන් එක ප්‍රෙස් කරලා. The s sound is voiceless, which means you don't vibrate your vocal cords for it. If you do, it will sound like z instead. හරි. මෙන්න මේ විදිහට අපිට Wish. මේකේ පීවරෙන් පීවර ඉස්සරහට ගිහිල්ලා අපේ ඉංග්‍රීසි ප්‍රොනවුන්ස් කරන විදිය අපිට හදාගන්න පුළුවන්. මේ විදිහට අපි අපේ මේ පළවෙනි දවසේ තියෙන ස්ටෙප්ස් පහම කම්ප්ලීට් කරපුවාම අපිට යන්න පුළුවන් අපේ දෙවෙනි දවසට. හරි. මම හිතනවා මේ ඇප් එක ඔයගොල්ලන්ට ගොඩක් වැදගත් වෙයි කියලා. ඉංග්‍රීසි භාෂාව කතා කරන්න පුරුදු වෙනකොට තනියෙන් අපි මේක ප්‍රැක්ටිස් කරන්න තමයි මේ ඇප් එක ගොඩක්ම උදව් වෙන්නේ. මම කියවනේ ඔයගොල්ලන්ට බෝනස් ඇප් එකක් ගෙනල්ලා දෙනවා කියලාද? හරි. මේ බෝනස් ඇප් එක තමයි English to Sinhala සහ සිංහල සහ ඉංග්‍රීසි අපිට ට්‍රාන්ස්ලේට් කරගන්න පුළුවන් බොහොම සරල ඇප් එකක්. ඔයගොල්ලන්ට Play Store එකෙන් සිංහල to English කියලා ටයිප් කරපුවාම මේ ඇප් එක පහසුවෙන්ම ගන්න පුළුවන්. ඔයගොල්ලන්ට මෙතන පේනවා ඇති. මෙන්න මෙතන නිල් පාටින් පෙන්නනවා සිංහල to English කියලා ඇප් එකක්. ඒක ඕපන් කරගත්තාම අපි ඒක ෆෝන් එකට ඉන්ස්ටෝල් කරගන්න පුළුවන්. ෆෝන් එකට ඉන්ස්ටෝල් කරගත්තාම අපි මේ ආකාරයට මෙන්න මේ ඇප් එක තියෙනවා. එතකොට මේ ඇප් එකේ අපිට අවස්ථා හතරක් දීලා තියෙනවා. අපිට සිංහල අපි දෙයක් සිංහලෙන් කිව්වහම ඒක ඉංග්‍රීසි වලට ට්‍රාන්ස්ලේට් කරගන්න පුළුවන්. ඉංග්‍රීසියෙන් කිව්වම ඒක සිංහලට ට්‍රාන්ස්ලේට් කරගන්නත් පුළුවන්. එහෙම නැත්නම් අපිට සිංහලෙන් ටයිප් කරන්න පුළුවන්. එතකොට ඒක ඉංග්‍රීසියෙන් පෙන්නනවා. අපි දැන් බලමු මේක තුන්වෙනි ඔප්ෂන් එක අරගෙන සිංහලෙන් ටයිප් කරපුවාම ඒක ඉංග්‍රීසියෙන් අපි කොහොමද කියන්නේ කියලා. දැන් අපිට අවශ්‍ය එක මෙතන මේ පහලින් තියෙන ඉර උඩ ටයිප් කරන්නයි තියෙන්නේ. අපි ටයිප් කරගෙන බලමු. අපි බලමු ඔයාගේ නම මොකක්ද කියන එක ඉංග්‍රීසියෙන් කොහොමද අහන්නේ කියලා. එහෙම ටයිප් කරගෙන මෙතන ඕකේ කියන බටන් එක ප්‍රෙස් කරපුවාම අපිට උඩින් පෙන්නනවා ඒක ඉංග්‍රීසියෙන් ටයිප් කරන්නේ කොහොමද කියලායි ඒක ශබ්ද කරන්නේ කොහොමද කියලායි. අපි තව එකක් බලමු ටයිප් කරලා. ඔයාට කොහොමද කියලා අපි ටයිප් කරොත් එහෙම අපිට බලා ගන්න පුළුවන් ඒක ශබ්ද කරන්නේ කොහොමද කියලායි ඒක ඉංග්‍රීසියෙන් ලියන්නේ කොහොමද කියලා. How are you? හරි. මේ විදිහට ඕගොල්ලන්ට අවශ්‍ය ඕනෑම සිංහල එකක් ඉංග්‍රීසියෙන් අපි ලියන්නේ කොහොමද කියන්නේ කොහොමද කියලා මේ ඇප් එකෙන් බලා ගන්න පුළුවන්. හරි. අද අපි ඔයගොල්ලන්ට අරන් ආවේ ඉංග්‍රීසි භාෂාවට ඉතාමත්ම වැදගත්ම වෙන ඇප් දෙකක්. පළවෙනි ඇප් එක එලිසා කියන ඇප් එක. ඒක තාම ලංකාවේ ඉතාමත්ම අඩුවෙන්ම භාවිත වන ඇප් එකක් තමයි. පළවෙනි වතාවට තමයි මේ ඇප් එක ගැන වීඩියෝ එකක් කරන්නේ. ඒ නිසා මේ වගේ තවත් ඔයගොල්ලන්ට එදිනදා ජීවිතේදී වැදගත් වෙන ඇප් එකක ඉන්න ඕන නම් මිස්ටර් YouTube channel එකට like කරලා subscribe කරන්න කියලා රික්වෙස්ට් කරනවා. ආයෙ දවසක මේ වගේ තවත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් ඔයගොල්ලන්ට සුබ දවසක්.